මචං මේ ඉන්නේ අවුරුදු 19ක් වගේ පොඩි වයසකින් සුපිරි ගේමක් ගහලා ලංකාවටම ගැම්මක් වෙච්ච සුපිරි වණ්ඩියක් බස්සපු කොල්ලෙක්. ඉතින් කොල්ලා මේ වණ්ඩිය බස්සපු ගමන් ආවේ කාටත් කලින් මාව හම්බෙන්න. ඉතින් ඒක මට ලොකු සතුටක්. ඉතින් මේ වගේ පොඩි වයසකින් සුපිරි ගේමක් ගහලා ජීවිතේ ඉස්සරහට අරන් යන හැම එකෙක්ටම උතුරන්න හරියන්න ඕනේ. එච්චරයි. ඔයෙන් තැඟලිලි කෙඳිරිලි පැත්තේ තියන් අලවපන් කෙලේ පස්සම උකුලේ තියන් වැරදුනත් එක පාරයි රාගෙ මැදි මතකයි රය ගෙවුන පැලේ ආලේ මැදි ඉවසුම්. පොඩි එකා මගේ වයසට දැන් වීඩියෝ ගහන්න. උඹ ඔයා YouTube එක TikTok dance මට කමක් නෑ ජීවිතේ බයිසිකලේ පොඩි එකා..